hello අපි ලංකාවේ ගොඩක් කට්ටිය use කරන්නේ Google Pay වගේම Apple Pay. මොකද කිව්වොත් ඒවා ලංකාවේ වැඩ කරන්නේ Apple Pay කියන එක especially. හැබැයි ඔයා ලන්ඩන් නැත්නම් UK එනවා නම් අනිවාර්යයෙන්ම use කරන app එක තමයි Google Pay නැත්නම් Apple Pay කියන එක. because ගොඩක් කට්ටිය phone use කරන phone එකෙන් තමයි payment එක කරන්නේ. sorry මේකදී ඔයාට සාමාන්‍යයෙන් ලංකාවේ iPhone එක use කරලා UK වලට එනවා නම් ඒක සාමාන්‍යයෙන් Apple Pay එක නැත්තම් sorry Apple Pay එක වැඩ කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි settings වල තියෙනවා region changes කරන්න ඕන එකක්. ඒක කරන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකේ කතා කරන්නේ. එතන ඔයාගේ යන්න ඕනේ general කියන එකට. එතන settings වල ගිහින් general ගිහින් එතන language and region එකට ගිහින් ඔයා ශ්‍රී ලංකාව වෙනුවට UK කියන එක select කරපුවාම ඔයාගේ bank account එක add කරන්න පුළුවන්. නැත්තම් ඒක සාමාන්‍යයෙන් මම පුළුවන් නම් වුණොත් මම මෙතන image එකක් දාන්න. නැත්තම් cannot you can add the card because of the region කියලා වැටෙනවා. එන්නේ හින්දා ඒ විදිහට කරා නම් වැඩේ හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. bye bye see you.